හැලෝ යාළුවනි, ඉතින් අද අපි කතා කරන්නේ තවත් වටිනාම වටිනා පැලැටිය ගැන. මේ පැලැටිය ගොඩක් අය වල් පැලැටිය කියලා හිතලා ගලවලා විසික් කරන පෝෂණ ගුලෙන් ඉතාමත් අධික ශාකයක් තමයි මේ ශාකය. ඉතින් මේකද ගොඩක් අය දැන් දැක්ක ගමන් අතුරු ගන්නත් ඇති. ඉතින් වීඩියෝ ටික මතක් කරනවා, තාමත් අපි channel එකත් එක්ක ඔයගොල්ලෝ තුලා නැත්නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න, bell icon එක click කරලා notification all දාලා තියාගන්න. ඉතින් වීඩියෝ තාපුවා miss වෙන්නේ නැතුව ඔයාලා බලාගෙන ඉන්න හැකියාවක් තියෙනවා. ඉතින් අද අපි කතා කරන්නේ මේ ශාකය මොකක්ද කියලා දැන් දැනටමත් දන්නවා. ඉතින් මේ ඇවිල්ලා ගෙද කියන ශාකය. මේක ගොඩක් අය වල් පැලඩියක් කියලා ගලවලා විසික් කරන නොදුනුවත්කම හින්දා ගලවලා විසික් කරන ශාකයක් විදිහට හඳුන්වා දෙන්න පුළුවන්. මොකද මේක ඉබේ ඔහේ බිම, අපි දැන් සාමාන්‍ය උනන්දුවකින් ওই බිම බලන් ගියොත් මේ පැලඩිය අනිවාර්යෙන් අපිට අඳුර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේක අනිවාර්යෙන් වාගා තිබිය යුතු පැලයක් කියලා කියන්න පුළුවන්. මේක ඉබේ හැදෙන්නේ, මේක එක පැලයක් වාර තිබුත් මේකෙන් පැල දවස් ගානක් හදාගැනීමේ හැකියාවක් වාර දිනවා. ඉබේ හැදෙන හින්දා කිසිම ප්‍රශ්නයක් නැතුව ආට වාගා කරගැනීමේ හැකියාවක් තියෙනවා. හැබැයි බිමක ඔයා වෙනම හිටවනවා නම්, කියන්නේ බිමක හිටවන්න එපා. සාමාන්‍යයෙන් ඔය ගුළු බෙල්ලංගෙන් එහෙම මේකට ටිකක් හානි එනවා. එහෙනම් පෝච්චි එක වගේ හිටවනවා නම් ගොඩක් හොඳයි. ඉතින් මේක සාමාන්‍යයෙන් ගත්තොත් මේක ඔය තෙතමනේ තියෙන තැන් වල වගේ තමයි ඔයාට සවුරුට හදාගන්න පුළුවන්. ඒක පෝච් එක හිටවුත් මේකට නිතර නිතර වතුර දානවනම් ඔයාට මේක හොඳට වර්ධනය කරගෙන මේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ ගෙඳවල තියෙන දැන් ගොඩක් ගුණයන් තියෙනවා මේ ගෙඳවල වලට. මේක ගෙඳවල තියෙන විශේෂ ගුණ ගැන අපි කතා කරමු මේ වීඩියෝ එක ඉස්සරහට යනකොට. මේ අනිවාර්යෙන් මේ වීඩියෝ වගේ යාළුවන්ට බලන්නත් අනිවාර්යෙන් ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ ගෙඳවල තියෙන ගුණ වලින් අපි ගත්තොත් මුලින්ම මේක පොටෑසියම්, එතකොට මැග්නීසියම්, පොස්පරස්, යකඩ, කැල්සියම්, මේ වගේ විටමින් ඒ බී සී කියන ගුණයන් ඔක්කොම තියෙනවා මේ ගෙඳ කියන චූටි පැලේ. ඒ වගේම හෘද රෝග ඇතිවීම වළක්වන ඔමේගා 3ද, එතකොට මේ දාම්ල වලින්ද එහෙම මේක ගොඩක්ම පෝසත්. ඒ වගේම ආහාර රුචියත් වඩවන ශාකයක් තමයි මේ ගෙඳ කියන්නේ. ඒ වගේම විටමින් මේ නිවිතී වල තියෙන විටමින් නී ප්‍රමාණයෙන් 6 ගුණයක ඉහළ විටමින් නී ගුණයක් තියෙන නිවිති වල තියෙන විටමින් නී ප්‍රමාණයෙන් 6 ගුණයක් තියෙනවා මේ ගෙඳවල. ඒ වගේම කැරට් වල තියෙන බීටා කැරෝටින් ප්‍රමාණයෙන් 7 ගුණයක් අඩංගු වෙනවා කියලා දිනවා මේ ගෙඳවල. ඉතින් ගෙඳ කැරට් ඔය කැරට් නිවිති කරන වෙලාවට ගෙඳ ටිකක් හදලා වලට පුළුවන් මේක ආහාරයට ගන්න. ගෙඳ ඔය කැඳ වලට සලාද වලට එහෙම දාලා අපිට ආහාරයට ගන්න පුළුවන්. පරිප්පුත් එක්ක එහෙම හදලා ගෙඳ කෑමට ගන්නවා ලංකාවේ මිනිස්සු. එහෙම ශරීරයට ගුණදායකන තන්තු බහුල ආහාරයක් තමයි මේ ගෙඳ කියන්නේ. ඒ වගේම හෘද රෝග, පිළිකා, ආමාශයගත රෝග, එතකොට සිරුරේ අස්ථි වර්ධනයට සමේ යහපැවත්ම පවත්වාගෙන යන දුෂ්‍යාබාධ එහෙම අවම කරගන්නේම ගොඩක්ම ප්‍රයෝජනවත් ශාකයක් තමයි මේ ගෙඳ කියලා හඳුන්වන්නේ. ඒ වගේම කුසගින්න මදිකමට, අර්ශස්, ආහාර රුචි වර්ධනය කර ගැනීමට, මලබද්ධය වළක්වා ගැනීමට, වාත රක්තයට, රත් පිත්, එතකොට ඉදිමුම්, මුත්‍රාඩස්සි, එතකොට වකුගඩු රෝගවලට, එහෙම මුත්‍රා ප්‍රදාහය වගේ රෝගවලට, එතන මුත්‍ර සමග ලේපිට වීම, ඒ වගේ ආදී රෝගස්ථවලට එම් ප්‍රතිකාර ගන්න මේ මුළු ශාකයම, කියන්නේ ගෙඳ කියන ශාකයේ සම්පූර්ණයෙන්ම ප්‍රයෝජන ගන්නවා. ඒ කියන්නේ පස්පංගුවම ප්‍රයෝජනෙට ගන්නවා. ඒ වගේම ඔය අභ්‍යන්තර වශයෙන් ඔය පිත් සෙම් පිත් සමනය කරන්නේම, ආක්මා උත්තේජනය කරන්නේම, ආහාර රුචි වර්ධනය කරන්නේම මේ ගෙඳ කියන ශාකයේ ප්‍රයෝජනෙට ගන්නවා. ඒ වගේම ඇසිදිමු වලට එම ගෙඳ ගොල, සියම් බල, දලු, අරලු, එලකිරෙන් නම්බරලා අඹරලා අඹරලා ගෑම සිදු කරනවා ඇස්සි දිවුම් වලදී. එතකොට ගෙඳ කොළ, එළ මෝරුව වලින් අඹරා ගෑමෙත්, එතකොට ගෙඳ කොළ, එතකොට රස ගෙඳ කොළ, එළ වෙඬරු කොළ අඹරා ගෑමේ පිලිසුම් තුවාල එහෙම පිලිසුනහම අතපයි විච්චුනහම එහෙම ප්‍රතිකාර කරන්න පාවිච්චිට ගන්නවා. ඒ වගේම මී මැසි, බඹර, දෙඹර වගේ විසල් වලට එහෙම කුමි විසට එහෙම ප්‍රතිකාර කරන්න මේ ගෙඳගෙන ශාකයේ යොදා ගන්න අවස්ථා ඕන තරම් තියෙනවා. ඒ වගේම ඔය ඔටිසම් දරුවන් බිහිවීම ආදී වළක්වා ගන්නත් මේ ගෙඳගෙන ශාකයේ ප්‍රයෝජනට ගන්නවා. ඒ වගේම පෙනහළු, මුඛ පිළිකා වලට එහෙම මේ ගෙඳගෙන ශාකයේ ආහාරයට ගැනීම සුව කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ ගෙඳ වලින් ඔයාලට පුළුවන් එළවලුවක් විතර ආහාරයට ගන්න පුළුවන්, සුප් වර්ග හදද්දී ඒකට පාවිච්චිට ගන්න පුළුවන්. වගේම ඔය සම්ප්‍රදාය ඉදිකරම වල අනිවාර්යයෙන් මේ ගෙඳ කියන එක ගන්නවා. ඒතර ලංකාවේ මිනිස්සු ගොඩක්ම මේ ගෙඳ කියන එක පාවිච්චි කරන්නේ පරිප්පුත් එක්ක ව්‍යංජනයක් විදිහට හදලා තමයි ගොඩක් මිනිස්සු ලංකාවේ මිනිස්සු ආහාරයට ගන්න. එහෙනම් ඔයාලා ගෙදරත් අනිවාර්යෙන් ගෙඳ පැලයක් හිටව ගන්න දෙන්නේ. ඒ කියන්නේ අනිවාර්යයෙන් ඉබේ හැදිලා දිනවා. ඒක පරිස්සමෙන් ගලවලා අරගෙන තිතමනේ තියෙන තැනක හිටව ගන්න. එහෙම නැත්නම් පෝච් එක හිටවනවා නම් ඒක නිතර නිතර ජලයේ දාන්න. එතකොට ඒක හොඳින් වර්ධනය කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අද අපි කතා කරේ ගෙඳ කියන ශාකය ගැන. ඉතින් තවත් ඉස්සරහට ලොකු ලොකු වීඩියෝස් ගොඩක්, වටිනා වීඩියෝස් ගොඩක් ඉස්සරහට අනිවාර්යෙන් අරන් එන්න තියෙනවා. එහෙනම් channel එකත් එක්ක දිගට මේක තුලා ඉන්න. වීඩියෝ ලයික් එකක් දාන්න, අනිවාර්යෙන් comment එකක් දාන්න. මේ වීඩියෝ එක ඔබගේ යාළුවන්ට බලන්න අනිවාර්යෙන් share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු.